ඉතින් වෙනද වගේ ප්‍රීමියර් ප්‍රෝ ටියුටෝරියල් එකක් කරන්න ලංගන් බ්‍රෑන්ඩ් YouTube channel එක මම ස්වාගත කරනවා. ඉතින් අද මොකද්ද කතා කරන්නේ? අද අපි කතා කරන්නේ ඔයාලට දැන් පේන විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් කොහොමද ඇනිමේට් කරගන්නේ කියලා. එහෙනම් ඉතින් වැඩි කතා නැතුවම අද වීඩියෝ එකට. මම ඉතින් Adobe Premiere Pro open කරගෙන තියෙන්නේ. අපිට මේ වැඩේ කරන්න ඕනේ ඕනම ෆොටෝ දෙයක්. මම මේ දෙක මේ විදිහට ප්‍රොජෙක්ට් ෆයිල් එකට ඉම්පෝට් කරගෙන තියෙන්නේ. මම මේ ෆොටෝ එක මේ විදිහට ටයිම්ලයින් එකේ drag and drop කරනවා. මම මේක තමයි බෑග්ග්‍රවුන්ඩ් එකට පාවිච්චි කරන ෆොටෝ එක. මම මේ විදිහට මේක ස්කේල් එක හදාන්න මේ ගාන සෙට්. ඊට පස්සේ මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එක ටයිම්ලයින් එකට දාගන්නවා. ස්ක්‍රීන්ෂොට් එක මම ටිකක් කුඩා කරගන්නවා මෙන්න මේ ගන්න වගේ. හරි. ඊට පස්සේ අපිට කරන්න ඕනේ මේ බෑග්ග්‍රවුන්ඩ් එක අපිට බ්ලර් කරන්න ඕනේ. ඒකින්ද මම ඉෆෙක්ට් වලට යනවා. ඔයාලට මෙතන වින්ඩෝ ගිහිල්ලා ඉෆෙක්ට් කියන එක සෙට් කරන්න පුළුවන්. ඊට පස්සේ මම සෙට් කරනවා ගාෂන් බ්ලර් කියන එක. ඒක සිලෙක්ට් කරගෙන මම මේ විදිහට අපේ බෑග්ග්‍රවුන්ඩ් එකේ තියෙන ෆොටෝ එකට drag and drop කරගන්නවා. ඊට පස්සේ අපි ඉන්නේ ඒකට අදාළ ඉෆෙක්ට් කන්ට්‍රෝල් වල. මෙතන තියෙනවා බ්ලර්නස් කියලා අගය. මම ඒක මේ විදිහට වැඩි කරගන්නවා. මේක සෙට්. ඊට පස්සේ අපි යන්නේ ලුමිනටරි කලර් වලට. මේ විදිහට මම ලුමිනටරි කලර් පැනල් එකට යනවා. ගිහිල්ලා මම මේක පොඩ්ඩක් කලර්ස් හදා ගන්නවා. මේක විග්නේට් කියන එකේ අගේ මම පොඩ්ඩක් මේ මවුන්ට් කියන එක වෙනස් කරගන්නවා. ඊට පස්සේ මම යනවා බේසික් කරෙක්ෂන් වලට. මම ඒකෙත් මේ කන්ට්‍රාස්ට් එකේම හදා ගන්නවා මේ විදිහට. හරි මට ඕන විදිහට මම ඒ ටික හදාගත්තා. ඊට පස්සේ ආයෙත් මම යනවා ඉෆෙක්ට් වලට. මම ෂෝට්කට් කී එක පාවිච්චි කරනවා. මම කියන මේ ඕනම පැනලක් වලට මේ වින්ඩෝ කියන එකේ තියෙන මෙතන සිලෙක්ට් කරලා ඕන පැනලක් ගන්න පුළුවන්. මම සර්ච් කරගන්නවා drop shadow කියලා. මේ විදිහට ඒ ඉෆෙක්ට් එක මම මේ විදිහට දාගන්න අපේ ස්ක්‍රීන්ෂොට් එකට. මම මෙතන මේ shadow color කියන එක change කරගන්නවා. මම මේ පාට මේ විදිහට තෝරගන්නවා. ඊට පස්සේ මෙතන තියෙන direction කියලා එක. ඊට කලින් මෙතන තියෙන distance කියලා එක. මේක මෙන්න මේ විදිහට මම හදා ගන්නවා. පොඩි කඩ කරගන්න. ඊට පස්සේ මෙතන softness එකත් මම වැඩි කරගන්නවා. ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට shadow එකක් ඇඩ් වෙලා තියෙනවා. මම මේ කලර් වෙනස් කරගන්නවා පොඩ්ඩක්. මේ පාට මොකද? මේ පොඩ්ඩක් තව වෙනස් කරගන්න. හරි මේ පාට සෙට් ආගේ. ඊට පස්සේ කරන් තියෙන්නේ අපිට ඕන නම් ආයෙත් ඉෆෙක්ට් වලට එන්නේ. ඊගෙන සර්ච් කරන් 3D කියලා. මෙතන ඊට පස්සේ ඔයාලා බලන්න පුළුවන් බේසික් 3D කියලා ඉෆෙක්ට් එකක් තියෙනවා. ඒක මම මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එකට drag and drop කරගන්නවා. මේක තියෙනවා save wheel කියලා එක. මම ඒක මේ විදිහට ඒ ක්ලික් කරගෙන වම් අත පැත්තට mouse එක මේ විදිහට ගෙනියනවා. හරි ඒක සෙට්. ඊට පස්සේ මම save wheel එක වෙනස් කරගන්නවා. මම මේක දකුණු අත පැත්තට ගෙනියනවා මේ විදිහට. මේ විදිහට හරි මම හදාගත්තා. ඊට පස්සේ මම ඉස්සරහින් තියෙන මේ stop watch එක ක්ලික් කරනවා. ක්ලික් කරලා අපේ වීඩියෝ එකේ අවසානට මම යනවා. ගිහිල්ලා ඒක වෙනස් කරගන්නවා මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට එන විදිහට මම හදාගන්නවා. ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට ඇනිමේට් වෙලා තියෙන්නේ. ඒ වගේම මෙතන තියෙන මේ show specular highlight කියන එකත් මේ විදිහට ඒක ටික් එක දාන්න.
අපි ප්‍රධාන වශයෙන් අපිට ඕන විදිහට ඇනිමේට් කරගෙන ඉවරයි. මම මෙතන අවුට්පුට් එක දාන මේක රෙන්ඩර් කරගන්නවා. ඉතින් අපිට මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එක ඇනිමේට් කරගන්න පුළුවන්. අපි දවසක් ප්ලේ කරලා බලමු. ඉතින් ඒ වගේම තමයි ඔයාලට තව වැඩක් කරන්න පුළුවන්. ඒ තමයි මම මේ ස්ක්‍රීන්ෂොට් එකට අදාළ පොසිෂන් එක මේ විදිහට රෙස් කරනවා. ඒ ක්ලික් කරගෙන වම් අත පැත්තට ගෙනියනවා. ගෙනියලා මම මෙතන ස්ටොප් වොච් එක ක්ලික් කරනවා. ක්ලික් කරලා මේ හැරෙට ඉතර ඇවිල්ලා ඒක අපිට පේන විදිහට හදා ගන්නවා. ඒ ක්ලික් කරගෙන දකුණු අත පැත්තට ගෙනියන්න. අපි ඒක රෙන්ඩර් කරලා බලමු. හරි රෙන්ඩර්ලා ඉවරයි. අපි ප්ලේ කරලා බලමු දැන්. ඔයාලට බලන්න පුළුවන් වම් පැත්තේ ඉඳලා දකුණු පැත්තට එන විදිහට අපි ඇනිමේට් කරලා ස්ක්‍රීන්ෂොට් එක මේ විදිහට හැරෙන විදිහට අපි ඇනිමේට් කරගත්තා. ඉතින් ඔයාලට මේ විදිහට තව සෙටින් වෙනස් කරලා මේක සුපිරියට හදාගන්න පුළුවන්. ඉතින් අපි මේක කරේ කොහොමද කියලා ආයෙත් සරක් කිව්වොත් අපි මුලින්ම අපිට ඕන ෆොටෝස් දෙක ප්‍රීමියර් එකට ඉම්පෝට් කරගත්තා. ෆොටෝස් දෙකක් අපි මේකට යූස් කරා බෑග්ග්‍රවුන්ඩ් එක සහ ස්ක්‍රීන්ෂොට් එක විදිහට. බෑග්ග්‍රවුන්ඩ් එකට ෆොටෝ එක දාගෙන අපි ඒකට ගාස් and blur දාගෙන ඒකේ බ්ලර් ගතිය වැඩි කරගත්තා. ඒ වගේම ඊට පස්සේ අපි ඒකේ ලුමිට්‍රි කලර් පැනල් එකට ගිහින් කලර්ස් හදාගත්තා. ඒ වගේම ඊට පස්සේ අපි YouTube එකෙන් දැම්ම ස්ක්‍රීන්ෂොට් එක. ස්ක්‍රීන්ෂොට් එක දාගෙන අපි ඒකට ඉෆෙක්ට් එකක් දාගත්තා drop shadow කියලා. ඊට පස්සේ drop shadow එකකින් අපිට ඕන කලර්ස් හදලා ඒක දිස opacity direction ඒ විදිහට ඒ ටික හදාගත්තා. ඊට පස්සේ අපි basic 3D effect එක දාගෙන අපිට ඕන විදිහට අපි මේ screenshot එක animate කරගත්ත එක තමයි කරේ. ඉතින් අද වීඩියෝ එක ඉවරයි. දිගට මේ වගේ Premiere Pro tutorial බලන්න කැමති නම් ලංකන් ගෑම subscribe කරන්න, වීඩියෝ එකට like එකක් දාන්න, වීඩියෝ share කරන්න. ඉතින් තවත් මේ වගේ Premiere Pro tutorial එකකින් හම්බෙමු.